ආයිබෝවන් කියලා පිළිගන්නවා The Hunter YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. අද අපි ඔයගලන්ට පෙන්වන්න හදන්නේ drone එකක් නැතුව drone එකකින් ගන්න ෆොටෝ වලට සමානව ෆොටෝ ගන්න තවත් විදිහක් ගැන. අපි මේ උපකරණේ ගෙදරදිම හදාගත් එකක්. ඕගොල්ලන්ටත් පුළුවන් මේ උපකරණේ ඕගලන්ගේ ගෙදරදිම හදාගන්න. සාමාන්‍යයෙන් වියදම යන්නේ රුපියල් 750 1000ක් අතර වියදමක් තමයි යන්නේ. දැන් අපි පෙන්වන්නම් අපි හදපු මේ උපකරණ. ඔයගලන්ට පේනවා ඇති මේක තමයි මම ඔයගලන්ට කිව්ව උපකරණේ. මේක හදලා තියෙන්නේ PVC බට වලින්. ෆෝන් හෝල්ඩර් එකක් තියෙනවා. ඒ වගේම රේසර් තුනක් තියෙනවා. මේක එහාට මෙහාට කරගෙන මම මේ කිව්ව උපකරණයෙන් තමයි ඔයගලන්ට drone එකක වගේ photos videos ගන්න පුළුවන්. drone එකක් තරම්ම සාර්ථක නොවුනත් යම් ප්‍රමාණයකට සාර්ථක ෆොටෝ එකක් ඔයගලන්ට මේ උපකරණයෙන් ලබා ගන්න පුළුවන් ඔයගලන්ගේ ෆෝන් එක භාවිත කරලා. අපි බලමු එහෙම ගත්ත වීඩියෝ වගේ. මේ උපකරණය අපි හදලා තියෙන්නේ ප්‍රධාන කොටස් තුනක් එකතු කරලා. පළවෙනි එක තියෙනවා රේසර් තුනකුත් එක්ක ෆෝන් හෝල්ඩර් එකක් අයි කරලා. ඒකෙන් තමයි කැමරාව එහාට මෙහාට කරගන්න පුළුවන් අපිට. දෙවෙනි කොටසේ තියෙනවා තව එක රේසරයක් එක්ක PVC බටේ. ඒකට තමයි අපි ඉස්සෙල්ලා පෙන්වු උපකරණේ හයි කරන්නේ. තුන්වෙනි එක තියෙනවා යටට මෙන ආධාරකය. ඒක ඕගලන්ට ඕනුස ප්‍රමාණයට හදා ගන්න පුළුවන්. ඒ තුනෙන් තමයි අපි මේ උපකරණේ ප්‍රධාන වශයෙන් හදලා තියෙන්නේ. ඉතින් අපි අද ඔයගලන්ට අරන් ආවේ drone එකක් නැතුව කොහොමද drone එකකට සමාන ෆොටෝ වීඩියෝ ගන්න කියලා. ඉතින් මේ උපකරණය හදන හැටි ඔයගලන්ට දැනගන්න ඕන නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා අලුතෙන් එන වීඩියෝ ඔයගොල්ලෝ ගාවට ගෙන ගන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.